Aircraft preparing to take off. Stand back at a safe distance. Aircraft on ground. Propellers spinning. Keep away for safety. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා එහෙනම් අදත් අපි පොඩි විදිහට මොන්න කිලිනොච්චි වලින් ගමන පටන් ගත්තා. අද කොහෙද වාර්තිපන්න අපි යන්නේ? මල්ලා. මම දන්නේ හරියට ඒරියා එක මොකද ගත්තද මම මේ ඒරියාව දන්නේ නැහැ. වාර්තිපන්නය තමයි හැමතැනම දන්නේ කිව්වාම පස්සේ තැනට එක්කගෙන යන්නේ. අද බලමු ගමන කොහොම වේද? අද වාර්තිපන්නයි අපිට මොනවද අලුතෙන් කියන්නේ? අනේ ඒරියා එක ගැන මොනවද විස්තර දෙන්නේ? ඒ වගේම අද පොඩ්ඩක් අපි ඔයාලට ड्रोन එක ගැන විස්තර ටිකක් දෙන්න යන්නේ ගම සහ අද වැඩ කරන ගම උඩරිම try කරන්න නේද හැබැයි කිසි වුණොත් ලොකු විස්තරයක් දෙන්න බෑ හැබැයි උඩරිම දෙන්න කියලා ඉතින් විස්තර ටිකක් එහෙනම් අපි බලමු අද ගමන කොහොමද කියලා එහෙනම් අපි යමු මල්ලා අපි දැන් උපාවිල් ඒරියා එක පහු කරන ගමන් මේ ඒරියා එකේ තාම මයින් ක්ලියර් කරලා නැති තැන් තියෙනවා මට දැන් යන ගමන් පෙන්නන්න බෑ මම වෙලාව ගන්න වෙනම වීඩියෝ එකකින් පෙන්නන්න ඒ ඒරියා එක මයින් ක්ලියර් කරලා නැති ඒරියා එක මේ ඒරියා එකේ පාර දෙපැත්තට තාම බහින්න බෑ අපිට තාම මයින් ක්ලියර් කරලා නැහැ මේ හරිද අපි දැන් යන්නේ මේ කොකාවිල්ල අපි යන්න ඕනේ මාන්කුලම් වලින් තමයි හරවන්නේ අපි මාන්කුලම් වල ගිහලා මාන්කුලම් වලින් හරවනවා පාතිපන්නය තමයි කියන්නේ ඉතින් පාතිපන්නය දැන් මේ කොකාවිල්ල ඒරියා එකේ තාම මයින් ක්ලියර් කරලා නැහැ එතකොට යුද්ධ ලෝකෝටම තිබ්බ ඒරියා එකක් තාම අයින් කරන ගමන් නේ එතකොට 2009 තමයි යුද්ධය ඉවර වෙන්නේ දැන් ඇවිල්ලා 2025 ඒ කියන්නේ අවුරුදු 16ක් විතර ගිහිල්ලා තාමත් මයින්ස් ක්ලියර් කරලා නැහැ නේ ඒ තරම් මයින්ස් තියෙන්න මේ හරිය යුද්ධ ඒ තරම් ලොකුවට තිබ්බා ඔය ඒක ලොකුවට තිබුණා ඒ කියන්නේ මේ ක්‍රොස් කරන ඒරියා එකක් ක්‍රොස් කරන ඒරියා එක තමයි ඒක මයින්ස් ආවේ රයිට් ඒ කියන්නේ LTD එකේ මේ හරියේ ඉඳලා යාලා හරියට යනකොට මයින්ස් දාගෙන ගියා මොකද මේ හරිය තමයි යාලා ලොකුවටම හිටපු ඒරියා එක රයිට් ලස්සන කතා දෙනවා යුද්ධෙත් එක්ක වැදිච්ච එතකොට දැන් අපි යුද්ධය කියලා දැක්කේ බෝම්බ ගහනවා ආමික LTD එකේ වෙඩි තියා ගන්නවා ඕවා විතරයි හැබැයි මේ මිනිස්සුන්ගේ කතා හරිය වෙනස් එතන ලස්සන කතා තියෙනවා ලස්සනත් නෙවෙයි ඒවා දුක හිතෙන කතා සමහර දේවල් වාර්තිපන්න අයියාගේ කතාවක් තියෙනවා ඒක මම එමීට දෙන්නම් මේ වෙලාවේ නෙවෙයි වෙනම වීඩියෝ එකකින් ඒක වෙනමම කතාවක් අපි අහලා බලන්න ඕනේ ආ ඒකට කැමති වෙයිද කියලා මට කිව්වා දවසක් අපි බලමු ඒක කොහොමද යා කැමති වෙයිද යා කැමති වුණොත් ඔයාලට පුළුවන් ඒ කතාව මොකක්ද කියලා දැනගන්න එහෙනම් අපි යමු දැන් අපි කොකාවිල්ල වලින් යන ගමන් කොහෙද පාර තිබෙන්නේ මේ පාර? මාන්කුලම් මල්ලායි පාර. මාන්කුලම් මල්ලායි. මාන්කුලම් වලින් මල්ලායි පාරට හැරෙව්වා. අපි යන් තව කතාවක් එක්ක මල්ලායි පාර කොච්චර දුර යන්න විතර තියෙනවද අයියේ? අන්නරකට පේනවා මාන්කුලම් ස්ටේෂන් එක. අපි දැන් ඉන්නේ මල්ලායි වල. මල්ලායි බෝඩ් එක පහුණා. ඔයාලට පෙන්නන්න යද්දී හරිද? යනකොට පෙන්නන්න නේද?
ඉතින් මේ ලස්සන කතාවක් ඇදිලා පාර්ථිපන් අයියත් එක්ක කතා කරගෙන යනකොට මේ ගෙවපු ජීවිතෙත් එක්ක මේ දැන් 2009න් පස්සේ කැම්පස් එකට දැන් පේරාදෙණියේ වවුනියාවෙන් එහා පැත්තේ තියෙන කැම්පස් එකට යන්න මේ ළමයි බය වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මොකද ඒ කාලේ අහපු දේවල් වවුනියාවෙන් එහා මිනිස්සු මෙහෙමයි කියන අර ඔළුවේ තිබ්බ ප්‍රශ්න ටික. ඔය කතාවත් එක මට ටක් ගාලා මතක් වුණා අපේ මිනෝන්. මොකද මිනෝන් ගාව ටියුලොජි සීරියස් වීඩියෝ එකක් යප්නා යුනිවර්සිටි එකත් එක්ක ඇත්තටම වවුනියාව වලින් එහා ළමයි යප්නා වලට එන්න බය වෙලා තිබ්බ ලොකුවට. ඇත්තටම ගොඩක් ළමයි මිනෝගේ වීඩියෝ බලලා ඒ බය ඇරිච්ච ළමයි හිටියා ගොඩක්. ඉතින් මට ටක් ගාලා මතක් වුණා ඒ කතාව. එතකොට ඇත්තටම දෙපැත්තෙම තිබිලා තියෙන්නේ එක වගේ අයිඩියාස් ටිකක්. මොකද එහෙ මිනිස්සු කියනවා මෙහෙ අය මෙහෙමයි කියලා. මෙහෙ හිටපු මිනිස්සු කියලා තියෙනවා එහෙ අය මෙහෙමයි කියලා. ඇත්තටම අපි බලාන යද්දි දෙපැත්තෙම මිනිස්සු එහෙම නැහැ. හැබැයි ඒ මිනිස්සු හදපු කතාවක් තමයි ඒ මිනිස්සුන්ගේ ගේම් එක ගෙනියන්න මට තේරෙන්නේ. ඉතින් අපි බලමු. අපි දැන් මල්ලාවේ. අපි ඒරියා එකට යන ගමන්. ඒ දින්නේ මල්ලාවේ හොස්පිටල්. අපි ඉන්නේ දැන් මල්ලාවේ හොස්පිටල් එක ගාව. අපේ ෆාම් එනවා අපි එක්කයි යන්න මෙතන. අපි ආවට පස්සේ යන් ඒරියා එක. හරි. අන්න ෆාම් එනවලු. අපි යන්නේ ප්ලේස් එකට. අපි ගිහින් බලමු. අම්මසි මාරම ලස්සන ඒරියා එකකට ආවේ. අපි හොස්පිටල් එක ගාවින් හැරුණා. හොස්පිටල් එක ගාවින් හැරිලා ඉතින් මාරම ලස්සන ඒරියා එකකට ඇවිත් ඉන්න මම ඔයාලට පෙන්නන්න ඒරියා කොහොමද කියලා. බලන්න. ඒනවා නේද කුඹුරු යාය. ඉතින් මෙන්න කුඹුරු යාය. මාරම ලස්සනයි කියලා වැඩක් නැහැ. ඉන්න ඔයාලට පෙන්නන්නම් මම. දෙපැත්තෙන් කොහෙ බලුවත් කුඹුර. මාරම සුපිරි. අවදීන්ගේ වාහන පාර්තිෂන්. බලමු අද කොච්චර ප්‍රමාණයක් මෙහෙයයිද අපිට වැඩ කරන්න. දවස කොහොමද ගෙවෙන්නේ? මොකද්ද වෙන්නේ? කොහොමද? ආ යන්න ඕනේද? හරි ගහයි ගන්න. තව යන්න ඕනේද? පාර්ටි කරන්නේ මොකද ඩ්‍රෝන් එක දිගාරින්නේ කියලා. ඉතින් ආම්ස් අතර දිග ඇරලා අන්න ඔයාලට පේනවාද ඔය ලොක් එකක් දාන්න. ඔය ලොක් එක අනිවාර්යෙන් දාන්න ඕනේ. මොකද මේ T25 එකක් තියෙන්නේ. මේකේ ඔය ලොක් එක නොදැම්මත් ඩ්‍රෝන් එක උස්සන්න දෙන්න බෑ කියනවා. සේෆ්ටි එක උපරිමයටම තියෙනවා සෙන්සර්ස් ටික වැඩ. right. පාර්ථිපන් අයියා දැන් කාලයක් තිස්සේ වැඩ කරලා දැන් පාර්ථිපන් අයියා දන්නවා ඩ්‍රෝන් එක දිග අරගන්න හැටි ලොක් ටික දාගන්න හැටි. ඔය විදිහට. අපි දැන් බලමු වැඩේ වෙන්නේ කොහොමද කියලා. Stand back at a safe distance. Aircraft on ground. Propeller spinning. Keep away for safety. සර අතකට කිට්ටුව තියෙනවා මේ කුඹුර. ඉතින් දැනට කාලක් විතර ඉවර වෙලා තියෙනවා. වැඩයි කියලා දුවත් කරනවා.
උලම් පාර ටිකක් සැරයි. හැබැයි මේ වෙද්දී අපි අක්කර 20ක් විතර ඉවර කරලා තියෙන්නේ. අන්න අර පැත්තෙන් කට්ටිය බෙහෙත් දානවා ඩ්‍රෝන් එකට. තෙල් පුරවනවා. මොකද මම මේ පැත්තට ආවා ජෙනරේටර් එක සද්දෙකත් එක්ක කොහොමත් නැහෙන්නේ නැහැ. අතට මාරම ලස්සන ඒරියා එකක්. ලස්සන ඩ්‍රෝන් ෂොට් ටිකක් දෙන්නම් මම. බලන්න පුළුවන්. ඔන්න ඔහොම ගහක් තියෙනවා. මේ ආයෙටම ගස් දෙක තුනයි තියෙන්නේ මේ පාරේලා. බලමු. අන්න අර පැත්තෙන් තමයි ඩ්‍රෝන් එක ස්ප්‍රේයින් එක තියෙන්නේ. බලමු ඩ්‍රෝන් එක ෆ්ලයි වෙද්දි කොහොමද පේන්නේ කියලා. පේනවා නේද ඈතට යනවා.